මං බොහොම දන්න කතාවක් ගමුකෝ හොඳ. පටාචාරා. පටාචාරා හිතන් හිටියේ මට දැන් දෙමව්පියෝ ඕනේ නැතුව මට මේ කරගන්න පුළුවන් කියලානේ. හොඳ දඩබ්බර වයසේනේ පටාචාරා පැනලා ගියේ. පටාචාරා උඩමනේ හිර කරලා ඉන්නකොට අර පාර ගියපු හොරෙක් ඕන කියලානේ බෙරිහන් මේ කෑකෝ ගැහුවේ උපවාස කරේ. දැන් පටාචාරා ඒකෙන් නැත්තටම නැති වුණා. මං කියන්නේ මේ අර සමහර වැරදීම් යෞවනය තුල වෙන සමහර වැරදීම් ජීවිතවල ලොකු හැරවුමක් වෙනවා. සමහර වැරදීම් ජීවිතේ ලොකු හැරවුමක් වෙනවා. ඒක ඉතින් අර නැත්තටම නැති වෙන්න පුළුවන් හොඳ. මේ ඔව් ඒ කියන්නේ මේ ඒක ඔබ වහන්සේ කියන එකම හොඳයි. ඒ කියන්නේ සමහර වැරදීම් ජීවිතේට පාඩමක් වෙනවා කියලා වරද්ද ගන්න එපා. ඔව්. දැන් ඒ වරදිනේ ඒවා සමහරක් ඒවා හදාගන්න කුණ්ඩල කේසි.